හොඳ ක්‍රිකට් ටූර්නමන්ට් එකට හොඳ සුපිරි කප් සෙට් එකක් තියෙන මෙතන. මෙතන තියෙනවා කප් කෑලි හයක්. එතකොට මේකේ ෆස්ට් ට්‍රොෆි එක චැම්පියන්ස් ට්‍රොෆි එක මේක තට්ටු තුනක් තියෙනවා මේකේ. මේක සෙන්ටිමීටර් 93ක් උසයි. එතකොට මේක මේ රනර්ස් අප් එක මේක සෙන්ටිමීටර් 77ක් උස තියෙනවා. සෙන්ටිමීටර් 77ක් උස තියෙනවා. මේකේ තට්ටු දෙකක් තියෙනවා. ඊට පස්සේ මේක man of the series එක දෙන්න පුළුවන් එකක්. මේක සෙන්ටිමීටර් 71ක් උස තියෙනවා. හොඳ ලස්සන තියෙනවා. එකම කලර් එකේ. ඊළඟට මෙතන තියෙනවා හොඳම පන්දු යවන බෙස්ට් බෝලර්ට දෙන්න පුළුවන් එකක්. මේක සෙන්ටිමීටර් 52ක් උසයි. ඊළඟට මේක තියෙනවා මේක සෙන්ටිමීටර් 52ක් උසයි. මේක හොඳම පිතිකරුවා බෙස්ට් බැට්ස්මන්. ඒතර මේ දෙක එකම වර්ගයෙන් බැට්ස්මන් බෝලර්ට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා man of the match අවසාන තරඟයේ වීරයා. මේක සෙන්ටිමීටර් 43ක් උසයි. ඒතර මේ සෙට් එකම 1 2 3 4 5 6යි. මේ හයම වලට ගන්න පුළුවන් රුපියල් 35,000ක. රුපියල් 35,000යි කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඒ වගේම තව මොන මොන හරි ඊට අමතරව ට්‍රොෆීස් මොන හරි ඕන නම් මේවත් තියෙනවා. Batsman, bowler, man of the series, man of the match වගේ දෙන්න පුළුවන්. මේ වගේ ලස්සන ලස්සන ට්‍රොෆීස් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් ඔඩර් එකක් දාලා ගෙන්න ගන්න පුළුවන්. සෙට් පිටින් ඕන නම් සෙට් පිටින්, එහෙම නැත්නම් තනි තනියට ගන්න නම් මේ විදිහට ගන්න ගොඩාක් ට්‍රොෆීස් තියෙනවා. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් එක් කරමු. ඩයලොග්.